ගේම් ගහලා මාසෙට රුපියල් ලක්ෂයක් දෙකක් ලේසියෙන් හොයන්න පුළුවන් සුපිරිම සයිට් එකක් තමයි 888 ස්ටාර්ට් කියන්නේ. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ 888 ස්ටාර්ට් සයිට් එකේ ක්‍රෑෂ් ගේම් එක. ඔයා තවමත් මේ සයිට් එකට රෙජිස්ටර් වෙලා නැත්නම් යන්න මේ වීඩියෝ එකේ පළවෙනි කමෙන්ට් එකට ගිහිල්ලා ඒ දාලා තියෙන වීඩියෝ එක බලලා ඔයාට පුළුවන් හරියටම ඇකවුන්ට් එකක් හදාගන්න. ඒ වගේම 888 ස්ටාර්ට් සයිට් එකට ඩිපොසිට් විත්ඩ්‍රෝ ඉතාමත් විශ්වාසයෙන් කරගන්න මේ දාලා තියෙන WhatsApp එකට මැසේජ් එකක් දාන්න. මේ විදිහට ඔයා යන්න ඔයාගේ 888 සයිට් එකට ගිහිල්ලා මෙනු බටන් එක ටච් කරන්න. ඊළඟට 888 ගේම්ස් එක ටච් කරන්න. දැන් මේක ඔයාට බලා ගන්න පුළුවන් ක්‍රෑෂ් කියන ගේම් එක. මේ විදිහට පල්ලෙහාට යද්දි මේ තියෙන ගේම් එක තමයි අපි අද ප්ලේ කරන්නේ. මේක ඔයාට පුළුවන් රුපියල් 100 ඉඳලා බෙට් කරන්න. හැබැයි ඔයාගේ ඇකවුන්ට් බැලන්ස් එකේ කීයක් තිබුණත් ඔයා ඒ තියෙන මුළු බැලන්ස් එකම මේකට දාන්න එපා. ඒ වගේම රුපියල් 5000ක් 10000ක් වත් නැත්තම් මේ ක්‍රෑෂ් ගේම් එක ප්ලේ කරන්න එපා. මගේ ඇකවුන්ට් එකේ දැන් ලක්ෂ 10ක් වගේ තියෙනවා. ඉතින් මම මේ විදිහට බෙට් එකට රුපියල් 1000ක් දානවා. ඊළඟට ප්ලේස් බෙට් ටච් කරන්න. මං අද මේකේ මාටින්ගේල් එකෙන් තමයි ප්‍රොෆිට් එක ගන්නෙ. මේකේ හැම වෙලාවෙම මම මේ විදිහට දෙකේදී කෑෂ් අවුට් එක ගන්නවා. ඉතින් දැන් රුපියල් 1300ක් ප්‍රොෆිට් එක ආවා. නැවතත් මේ විදිහට ප්ලේස් බෙට් ටච් කරලා අපි මේකෙත් අපි මේ විදිහට යන්න දෙමු. සමහර වෙලාවට මේක 20 30 වෙනකන් රන් වෙනවා. හැබැයි ඔයා හැම වෙලාවෙම පුළුවන් නම් දෙකේ ගුණාකාරයේදී කෑෂ් අවුට් එක ගන්න. ඒ වගේම රෑට ඔයාට හොඳ ටයිම් එකක් තමයි සාමාන්‍යයෙන් උදේ පාන්දර එකත් තුනත් වගේ ඒ ටයිම් එකේ පොඩ්ඩක් try කරලා බලන්න. දැන් ඔයාට හිතේ මේකේ අපරාධ මං කෑෂ් අවුට් එක ගත්තේ නැත්තම් හොඳ ගාණක් ගන්න තිබ්බනේ රුපියල් 1000න් කියලා. හැබැයි එහෙම ගන්න ගියොත් අපි අනිවාර්යෙන් ලොස් වෙනවා. ඒ හින්දා හැම වෙලාවෙම පුළුවන් අඩුම ගාණින් අපි මේකේ බෙට් අවුට් එක ගන්න ඕනේ. හරි දැන් මෙතන 11000ක් දාලා ප්ලේස් බෙට් ටච් කරනවා. ඒක දැක්කනේ මං රුපියල් 15000ක් වගේ ප්‍රොෆිට් කරා. හැබැයි කෑෂ් අවුට් එක ගත්තේ නැත්තම් අනිවාර්යෙන් ඒක ලොස් වෙනවා. ඒ කෑෂ් අවුට් ගද්දිම තමයි ඒක පිපුරුවේ. ඒක බැරි වුණා. ඉතින් මං දැන් 11000 ඉඳන් දැන් මේ 22000ක් දාලා නැවත ප්ලේස් බෙට් දෙනවා. ඔයා දවස තිස්සේම මේක ප්ලේ කරන්න එපා. ඔයාගේ ඇකවුන්ට් එකේ බැලන්ස් එක අනුව සාමාන්‍යයෙන් ඔයාට ඇති කියලා හිතුනම එදාට ප්‍රොෆිට් එක අරන් නවත්තන්න. මං දැන් රුපියල් 30000ක් වගේ මේ ටයිම් එකේ හෙව්වා. මේ විදිහට ඔයත් මේකේ ඉවසීමෙන් ගේමක් ගන්න හොඳ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. හැබැයි ඔයාගේ ඉවසීම තමයි අංක එකට තියෙන්න ඕනි. හැමෝටම සුබ දවසක්.